ඔක්තෝබර් 1 වෙනිදා පුංචි අපේ දවස. ඉතින් ආදරණීය නංගිලා මල්ලිලා හැමෝටම සුබම සුබ ලෝක ළමා දිනයක් වේවා කියලා මං මුලින්ම ප්‍රාර්ථනා කරනවා. අද ඔයාලගේ දවස නිසා ඇට්ලස් නැන්දලා මාමලා මේ Kingdom of Creativity කුටිය තුල විශේෂ ක්‍රියාකාරකම් රැසක් සූදානම් කරලා තියෙනවා. අපි බලමු මේ මොනාද කියලා. පුංචි ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලස්සන චිත්‍ර පාට කරන්න. ඒ වගේම තමයි මෙතන අහන මේ සිම්පල් ක්වෙස්චන්ස් වලට ආන්සර්ස් දීලා ඔයාලට පුළුවන් ඇට්ලස් වෙතින් වටිනා තෑගි දිනා ගන්න. රොයල් ටේබල් එකේදී ඔයාට ඔයාගේ ආදරණීය දෙමව්පියන් වැඩිහිටියන්ත් එක්ක එකතු වෙලා නිර්මාණශීලී විදිහට චිත්‍ර අඳින්න, පාට කරන්න, ඒ වගේම විවිධ ඇක්ටිවිටීස් එතන කීපයක්ම සූදානම් කරලා තියෙනවා. ඇට්ලස් Kingdom of Creativity රාජධානියට එන ඔයාලා අමතක නොකර කරන්න ඕන දෙයක් තමයි මේ රාජකීය සිංහාසනයේ වාඩි වෙලා රාජකීය ඡායාරූපයක් ගන්න එක. ඉතින් ඔයාලට කරන්න තියෙන හරිම පුංචි දෙයයි. ඒ තමයි මේ QR code එක ස්කෑන් කරලා ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න. ඇට්ලස් නැන්දලා මාමලා දිනපතා ජයග්‍රාහකයන් දෙදෙනෙක් තෝරා පත් කරගන්නවා. ඒ වගේම තමයි මෙතන ෆොටෝස් ගන්න ඔයාලා හැමෝටම පුංචි ක්‍රවුන් එකක්, ලස්සන ක්‍රවුන් එකක් ගෙදර අරන් යන චාන්ස් එක ලැබෙනවා. එතන තියෙනවා මැජික් පෙන් එකක්. මේ ගේම් එක ප්ලේ කරලා වින් කරොත් ඔයාට ඒ මැජික් පෙන් එක ගන්න අවස්ථාවක් තියෙනවා. මෙතන block buddies, craft buddies, mind buddies කියලා ගේම්ස් කීපයක්ම තියෙනවා. ඉතින් පුංචි ඔයාලට මේ ගේම්ස් ප්ලේ කරලා වටිනා තෑගි දිනා ගන්න, නිර්මාණශීලී හැකියාව වර්ධනය කරගන්නත් පුළුවන්.